කවුරු බෝල? මම. ආ නීල දේවා. මොකද අප්පේ ඔය වැනෙන්නේ? නීල දේව, ඔබ මේ කොහෙ ගිය ගමන්ද නීල දේව? ඔබතුමා බලන්න අඳුර ගන්න මෙතන. නීල දේව, නීල දේව, ඔබ දන්නේ නෑනේ. ඔබ දන්නේ නෑනේ. ඔබ දන්නවද? මං සුමිත්‍ර මාව දාලා ගියා. නීල දේව, මොකද්ද ඔබ කිව්වේ? නීල දේව, මොකද්ද තෝ කිව්වේ මට ඇහුන්නේ නෑ. මෙයා නීල දේව, මං සුමිත්‍රාට පොඩි තරවටුවයි කළේ. කියන ලස්සන මේක. යකෝ. විදාය කුමරුනි. ඔව්. ඔබතුමා ඇඳුම් ඇඳගෙන ඉන්නේ. තොට පේන්නේ කොහොම වගේ ඉන්නවා කියලා. මං නම් පේන්නේ ඇඳන් ඉන්නවා. ඈ පරබල්ලෝ දැන් මම නිකන් ඉන්නවා වගේද තොට පේන්නේ? ඒ වුණාට නිකන් නෙමෙයි ඇඳුම් ඇඳගෙන ඉන්නේ. ඒ වුණාට ඔය ගෑණි එක්ක තරවටුවක් කරනවා කියලා ඇඳුම් නැතුව ඉන්නවා හා සමානයි. නීල දේව, ඔව් මං පොඩි තරවටුවක් කරලා කසපාරවල් දෙකයි ගැහුවේ. වැඩිය නෑ. වැඩිය ගැහුවේ නෑනේ. වැඩිය ගැහුවේ නෑ. ගහන්නත් එපා. දැන් එතනින්ම තේරෙනවා ඔබතුමා ඇඳුම් නෑ වගේ නේතරම. කුමරුනි මොන දේවියද ඉන්නේ ඔහම ගුටි කකා මං කියන්නේ ඈ? මේ අපන් නීල දේව, සුමිත්‍රා ආයේ එකක් නෑ නේ. එනවා අපි යන් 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 සුමිත්‍රා දේවිය එක්කයි යන්. නීල දේව, මේ අපන්කෝ කියන්න කුමරුනි. උඹට බැරිද ගිහින් රජමාලිගාව විස්තර බලන්න? මගේ අප්පේ මේ ඇරියත් මගෙන් කවර් කරපුවාම. එහෙනම් නීල දේව මේ අපන්කෝ උඹ දැන්ම පිටත් වෙයා. මුන් මේ බලෙන් වැඩ පවරනවා මේ. මේ ආපන් නීල දේව, මං මගේ අම්මා ගාවට ගිහින් දාලා උඹ දැන්ම පිටත් වෙයා. අනේ බලන්න හැදිච්ච බොදු දරුවෝ මේ ඉන්නේ. අම්මා ගාවට ගිහින් දාන්න. ඔහොම හිටපන්. මේ පේනවනේ මේ හැදිච්ච ළමයි මේ. ඔහොම හිටපන් නීල දේව. දැන් ඔබ කියන්නේ මං නැහැදිච්ච එක කියලා. නැත්තයි දැන් මොන ළමයාද? කරින් කැරේ මං ඔබ මගෙන් මොකුත් දාගන්න නැතුව මං එක්කම පලයන් අම්මා ගාවට. මේ පව් අපේ පිටින් ගිහිල්ලා අපිටත් එක්ක එන ගහන්න. අම්මේ මෙන්න පුතා එනවා. අඩේ මාව පරිස්සමට එක්කන් පලයන් බල්ලෝ. මම යන්න.